අබන්ඩ අද කියන්නේ WSL එකේ පොඩි ප්‍රශ්නයක් ගැන. දැන් මේ මම දාලා තියෙන WSL 2 එකේ කාල් ලිනක්ස් එක. දැන් මම මේකට පින් කරමු. කනෙක්ෂන් අවුලක් තියෙනවද කියලා බලන්න පුළුවන්. දැන් පින් කරනවා අපි. පින් නේ හොඳ PING පින්. අර පින් නේ. operation not permitted කියලා වුණා. ඒකට කරන්න sudo network is unreachable කියලා මෙතන වැටෙනවා. මොකද ඒ වැටෙන්නේ? මම මේක වෙනස් කරන්න නැතුව අපි කලින් ඉඳලාම ගත්ත Ubuntu එක තියෙනවා. අපි ඒක ගිහිල්ලා හදමු. මේක ආවා ප්ලේ කරමු. එතන CD වලට යන්න. sorry. ප්ලේ ගියා. හරි. ping 1.1.1.1 network is unreachable වෙන්නේ නැහැ මොනවාක් sudo last command එක sudo එකෙන් යන්නයි කියනවා යන්නේ නැහැ අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා මම කොහොම ක්ලියර් කරා මේ ෆයිල් එකට යන මුලින්ම nano etc WSL configuration generation is මේක false දාලා තියෙන්නේ මේක ඔයාලගේ true තියෙනවනේ මේක false කියලා හදාගන්න මෙතන කෙලවරේ තියෙනක false කියලා හදාගන්න true තිබුණොත් මේක control O ගහුවා save වෙනවා කරන්න බැරි මොකද මේක අපේ මම sudo නෙමෙයි ගියේ ඒක නිසා sudo මේක true false නෙදී මම false කරන්න false නැති වුණොත් false කරා control x හරි ඒක හදුවා ඊට පස්සේ මේක cross කරලා PowerShell එක open කරගන්න පම ඒක ලේසි හින්දා connectivity හරියට connection security එක බලමු ping වෙනවද කියලා එකයි මම මේ මගේ router එකට ping එකක් ගහලා ping වෙනවද ping වෙනවනේ අපි බලමු ඊළඟට 100 ඒකත් වැඩ සයින් කරමු දැන් WSL එක shut down කරමු WSL මේ දෙක shut down හරි WSL L V stop වෙලා තියෙන ඔක්කොම දැන් අපි ආයෙත් ස්ටාර්ට් කරමු Ubuntu එක කොකටත් මම CD ගිහිල්ලා sudo යන්න මොකද sudo ඕන මේකට හරි මොනින්ම අපි බලමු resolve file එකේ මොනවද තියෙන්නේ කියලා etc resolve config මේක hard link එකක් තියෙන්නේ අපි ඒක අයින් කරමු
this is a config. හරි කයින් කරමු. දැන් තියෙනවද කියලා බලමු. නෑ ලින්ක් එක නෑ ෆයිල් එක නැතුව. ඊට පස්සේ ලින්ක් එක නැතුව දාලා. හරි දැන් අපි ටැග් කරගමු ඕන ටික. මොනවද දාන්නේ අපි? ෆයිල් එක නම etc resolve conf end of file දාලා name server පළවෙනි එක මම දෙනවා 8 හරි name server 8 domain එක ඕනම නැහැ ඉතින් මම දෙනවා domain මේක දෙන්නේ උන්ට net local ඊට පස්සේ හරි දැන් බලන්න ෆයිල් එක හරි ආඩ් ලින්ක් එක ගලවලා තියෙන්නේ බලමු පින් වෙනවද කියලා. හරිනේ. දැන් බලමු මේ PT අප්ඩේට් එක වැඩද කියලා. හරිනේ. ඔන්නම තමයි හදාගන්නේ WSL 2 එකේ කනෙක්ටිවිටි අවුල්. එහෙනම් අපි ගියා.